ආයුබෝවන් සියලුම දෙනාට Russian Online SL YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද අපි රුසියන් වචන ශබ්ද කරන ආකාරය ඉගෙන ගනිමු. Давайте изучаем, как произносить русские слова. Sinhala භාෂාවේදී ශබ්දයක් නිර්මාණය කර ගැනීම සඳහා ව්‍යංජන අක්ෂරයක් සමග ස්වර අක්ෂරයක් එකතු කර ගන්නවා. මම දීලා තියෙන උදාහරණය බලමු. ව්‍යංජන අක්ෂරය විදිහට මම අරගෙන තියෙන්නේ හල් කයන්න. මේ හල් කයන්නට ස්වර අක්ෂර විදිහට ආ, ඕ, ඌ, ඊ කියන ස්වර අක්ෂර මම භාවිතා කරලා තියෙනවා. මේ හල් කයන්නට ආ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කා කියන ශබ්දය නිර්මාණය වෙනවා. මේ හල් කයන්නට ඕ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කෝ කියන ශබ්දය නිර්මාණය වෙනවා. මේ හල් කයන්නට ඌ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කූ කියන ශබ්දය නිර්මාණය වෙනවා. ඒ වගේම තමයි මේ හල් කයන්නට ඊ කියන ශබ්දය සමා වෙන්න, ඊ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කී කියන ශබ්දය නිර්මාණය වෙනවා. ඕනෑම ව්‍යංජන අක්ෂරයකට ස්වර අක්ෂරයක් එකතු කරගත්තහම ශබ්දයක් හැදෙන බව අපි දන්නවා. සිංහල භාෂාවේදී වගේම තමයි රුසියන් භාෂාවේදීත් අපට සග්ලාස්නයා බූක්වා, ඒ කියන්නේ ව්‍යංජන අක්ෂරයකට ග්ලාස්නයා බූක්වා ස්වර අක්ෂරයක් එකතු කරගත්තහම සූක්, ඒ කියන්නේ ශබ්දයක් නිර්මාණය කරගන්න පුළුවන්. මම උදාහරණ ලෙස මෙහිදීත් අරගෙන තියෙන්නේ හල් කයන්න. ඒ වගේම තමයි ස්වර අක්ෂර විදිහට ග්ලාස්නයා බූක්වා විදිහට මම අරගෙන තියෙනවා ආ, ඕ, ඌ, ඊ කියන ස්වර අක්ෂර ටික මම අරගෙන තියෙනවා. මේ හල් කයන්නට ආ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කා කියන ශබ්දයත්, මේ හල් කයන්නට ඕ කියන ස්වර අක්ෂරය එකතු වුනහම කෝ කියන ශබ්දයත්, හල් කයන්නට ඌ කියන ශබ්දය එකතු වුනහම කූ කියන ශබ්දයත්, හල් කයන්නට ඊ කියන ශබ්දය එකතු වුනහම සමා වෙන්න ස්වර අක්ෂරය එකතු වුනහම කී කියන ශබ්දයත් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. එහෙනම් සිංහල භාෂාවේදී වගේම තමයි රුසියන් භාෂාවේදීත් අපිට ස්වර අක්ෂරවලට ස්වර අක්ෂර සහ ව්‍යංජන අක්ෂර එකතු කරලා ශබ්දයක් නිර්මාණය කරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ ශබ්ද කරන්නේ කියලා. මෙතන දීලා තියෙනවා M අකුර. මේ M අකුරට මේ ස්වර අක්ෂර එකතු කරාම කොහොමද ශබ්ද හැදෙන්නේ? එහෙම නැත්නම් වචන නිර්මාණය වෙන ආකාරය අපි බලමු. මෙතෙන්ට M අකුරට ආ කියන ස්වර අක්ෂරය එකතු වුනහම මා කියලා හැදිලා තියෙනවා. මා, ආ, මා, මා, අම්, මාමා. මෝ, ඕ, මෝ, මෝ, ඔම්, මී. මූ, ඌ, මූ, මූ, උම්. මේ, ඒ, මේ, මේ, එම්, මයි, යි, මයි, මී. එන්, නා, ආ, නා, නා, අන්. නෝ, ඕ, නෝ, නෝ, ඔන්. නු, උ, නු, නු, උන්. නේ, ඒ, නේ, නේ, එන්. නයි, යි, නයි, යි, නයි. ඔන්, නෝ, ආ, නා. පෙ අකුර. පා, ආ, පා, පා, අප්, පා, පා. පෝ, ඕ, පෝ, පෝ, ඔප්. පු, උ, පු, පු, උප්. ප, යි, ප, යි, ප, පේ.. අපි දැන් වචන කියවමු. තාම්, ඊන්නා, දොම්, අනා, මාමා, පාපා, අලෝ, ඔන්, අනා, වොත්, වදා, ෆෝතා, වදා. යොෂ්, ස්තොල්, ස්තුල්, ස්වෙති, කමල්, ඉවාන්, ලාම්පා, උචීතියෙල්, ප්‍රීවියෙත්. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ.